හරි කලින් ලෙසන් එකේදී අපි බලුවා කොහොමද ස්ටුඩන්ට් කෙනෙක් ඩේටාබේස් එකට ඇඩ් කරගන්නේ කියලා. ගිය අන්තිමටම අපි දැක්කා මේ කොලම් වලට මොන හරි ඩේටා එකක් යවන්නේ නැතුව අපි සබ්මිට් කළොත් error එකක් එනවා. මේ error එකේ තේරුම තමයි මෙයා කියනවා column first name cannot be null. ඒ කියන්නේ table එකේ first name කියන column එක null කරන්න බෑ. ඒ කියන්නේ අපි මුලින්ම table එක හදද්දි කිව්වා මේ එකක්වත් nullable නෙමේ. table එක ගත්තොත් මේ තියෙන first name null වෙන්න බෑ. address null වෙන්න බෑ. අනිත් ඒවා null වෙන්න පුළුවන්. ඒ කියන්නේ first name එකට සහ මේකට data එකක් යවුවේ නැති හන්ද තමයි මේ error එක එන්නේ. නමුත් ඉතින් මේක වෙන්නේ. ඇත්තට මේක practically live දුවන software එකක් වුණොත් මේ system එකක් වුණොත් එහෙම මෙහෙම error එකක් එන එක අවුල්. අපි user ට කියන්න ඕන මෙහෙම යහදිසිය first name එක ගහන්න නැතුව නැත්නම් required field එකක් ගහන්න නැතුව submit කළොත් අපි user ට පෙන්නන්න ඕන error එක නැතුව first name කියන එක කරුණාකරලා type කරන්න. first name එක අපිට required. ඒ වගේ message එකක් අපි පෙන්නන්න පුළුවන්. අපි බලමු කොහොමද Laravel වල ඒ වැඩේ කරන්න කියලා. මේකෙදි මේකෙදී අපි control එකට ගිහින් මුලින්ම rules ටික ලියනවා. rules අපිට ලියන්න පුළුවන් එකින් එකට එන column first name එකේ පළවෙනි rule එක තමයි required. මේක string එකක් වෙන්නත් ඕන කියලා මම කියනවා. first name එකට අනිවාර්ය value එකක් තියෙන්න ඕන. ඒත් එකම එක string එකක් වෙන්නත් ඕන. ඔන්න ඕක තමයි දැනට අපේ තියෙන නීති. බලමු අපි තව required වුණා. first name එක null නැහැ. last name එක null වෙන්න පුළුවන්. contact number එක null වෙන්න පුළුවන්. address එක null නැහැ. එහෙනම් අපි address එකටත් දාගමු. හරි. ඊට semicolon එකක් දාගන්න. ඊට පස්සේ අපි validate එකට කියනවා. validate කරන්න වෙනම කෙනෙක් ඉන්නවා අපේ. validator මෙතනදී import කරනවා මෙන්න මේ facade වලට දාලා validate එක. මතක තියාගන්න වෙන එකක් ගත්තට මේ validate එක හරියට වැඩ කරන එකක් නැහැ. validator make මුලින්ම යවන්න ඕන අපි මොකද්ද validate කරන data ටික. request all. අපි මේ request එකේ එන ඔක්කොම data ටික යවනවා validate කරන්න කියලා. ඊට පස්සේ කියනවා මෙන්න මේ rules වලට. අපි දැන් rules ටිකක් කිව්වා. මෙන්න මේ rules ටිකට අදාළව අපිට validate කරලා දෙන්න කියලා. දැන් අපි බලමු මෙයා කියන විදිහට අපිට validate කරලා දෙනවද කියලා. refresh කළා. නිකන් සබ්මිට් කරනවා. නෑ තාම error එක එනවා. මේකට හේතුව මොකක්ද? මේකට හේතුව තමයි අපි validate කරන්න කියලා මට කිව්වට මේ validation rules fail වුණොත් නැත්නම් මේ විදිහට මේ කියන්නේ මේ අදාළ rules පිළිපදින්නේ නැත්නම් මොකද කරන්න ඕනේ කියලා මට තාම කිව්වේ නැහැ. ඒකට අපි කියනවා return redirect back with errors validator with input. අපි මෙයාට කියනවා sorry මේකට කලින් අපි දාන්න ඕනේ if validator fails. අපි කියනවා validator එක fail වුණොත් ඒ කියන්නේ මේකේ මොකක් හරි validation message එකක් වැරදුනොත් එහෙම fails කියන එකට එන්න ඕන function එක මේක validator එක fail වුණොත් එහෙම මෙයා return කරන්න back ආපස්සට යවන්න validator එකේ තියෙන errors ටිකත් සහ with input ඒ කියන්නේ front end එකේ මොන හරි data ටික අරගෙන ආවනම් ඒ input ටිකත් එක්ක back end එකට යවන්න කියන එක තමයි මේකේ තේරුම. දැන් අපි බලමු මේක submit කරලා මොකද වෙන්නේ කියලා. හරි මෙහෙම submit කළාට error එකක් එන්නේ නැහැ දැන්. ඒ කියන්නේ යම් කිසි දෙයක් අර validator එකෙන් කරලා තියෙනවා. හැබැයි මෙතන ප්‍රශ්නයක් තියෙනවා. මොකද customer නැත්තම් client මෙතන ඇවිල්ලා user මේක submit කළාම මෙහෙම නිකන් redirect කරලා වැඩක් නැහැ. user ඇත්තටම පෙන්නන්න ඕන මොකද්ද මෙතන තියෙන අවුල කියලා. ඒ කියන්නේ validation errors ටික අපි පෙන්නන්න ඕන. එහෙමනම් අපි මෙතන front end එකේදී messages ටික වෙනවා. අපි බලමු මෙන්න මෙතන. අපි මෙතන පෙන්නමු. අපි මුලින්ම කියන්න ඕන if මෙන්න මෙහෙම තමයි if එකක් type කරන්නේ Laravel blade එකක් ඇතුලේ errors any මොන හරි error එකක් තියෙනවා නම් div dot alert මේවා bootstrap ඒවා නම් ලොකුවට හිතන්න එපා. you will ඊට පස්සේ අපි ආයි කියනවා for each errors all
error li පොතේ හැටියට නම් ප්‍රශ්නයක් නැහැ. තියෙන errors ටික එකින් එක අරගෙන පෙන්වන්න කියලා තමයි අපි මෙතන කිව්වේ. බලමු අපි මේක refresh කරලා ටාන්ටනාන් ඔන්න හරි. මේ ටික අපි යවුවා, මේ ටික යවුවා, මේ ටික යවුවා. මේ ටික ඔක්කොම යවලා දැන් අපි first name එක විතරයි ඕනේ යවන්න නැත්තේ. submit කරලා බලන්න හරි. first name එක විතරයි එහෙනම් field required. ඊට පස්සේ අපි first name එක යවනවා. address එක යවන්නේ නැහැ. හරි address field is required කියන්නේ හරි. ඒ කියන්නේ ගාන්ට required එක මේ අපේ validation එක වැඩ කරනවා කියන එක. දැන් මේක user තේරෙනවා. address field එකම යවලා නැහැ. දාහින address field එකත් එක්ක type කරන්න ඕනේ කියලා. ඒකත් දාලා type කරනවා. දැන් මෙතනදි තව වැඩක් අපිට කරන්න පුළුවන්. දැන් මේ එන්නේ Laravel backend එකෙන් කියන්නේ Laravel validation වලින් default ම හදලා දෙන message එක required address field is required first name is required ඒ විදිහට අර column name එකේ අදාළ message එක ඒගොල්ලෝ generate කරලා දෙනවා. මෙතනදී අපිට කැමති message එකක් දාගන්න පුළුවන් ඕන. ඒ කියන්නේ අපේ user කියන්න පුළුවන් අපිට මෙන්න මේ විදිහට message එකක් අපිට ඕන address field is required කියලා නෙමෙයි address එක අනිව ඕනේ කියලා type කරන්න ඕන. එහෙම message එක පෙන්වන්න කියලා කියන user. අපි බලමු කොහොමද ඒක කරන්න කියලා. මෙතනට ගියාම ඔයගලන්ට මේ මේක උඩට ගියාම ඔයගලන්ට පේනවා මේ මේක කියන ෆන්ක්ෂන් එකට අපිට පැරාමීටර්ස් හතරක් පිළිවෙලින් පාස් කරන්න පුළුවන්. මුලින් data ෆන්ක්ෂන් එක මොනවද වැලිඩේට් කරන්න ඕන කියන එක. ඊට පස්සේ වැලිඩේට් කරන rules මොනවද සහ අන්තිමටම messages කියලා එකක් අන්තිමට මේ තුන්වෙනියට messages කියලා එකක් type කරන්න පුළුවන්. අපි බලමු messages ටිකක් යවලා මේකට. messages. අපි කියනවා first name එකේ required message එක first name එකක් colon තුලේ first name එකක් ඕනේ. දෙවෙනියට අපි කියනවා address dot wired address එකක් ඕනේ. මේ වගේම මේ string වලටත් අපිට ගහන්න පුළුවන් මේ විදිහට address dot string එකට කැමති මෙන්න මේ විදිහට කැමති message එකක් ගහන්න පුළුවන්. දැනට මේ දෙක විතරක් දාලා බලමු අපි. refresh කරලා යාළුවා බලන්න හරි. මේදී first name එකක් ඕනේ address එකක් ඕනේ කියලා එයා අපිට කියනවා. ඒ විදිහට අපිට කැමති message එකක් කැමති validation එකකට දාන්න පුළුවන්. save වුණා හරි කියුවට පස්සේ validation messages ටික පෙන්නනවා. මම හිතනවා validation message ටික validation කරලා කොහොමද validation message front end එකේ පෙන්වන්නේ කියලා තේරුණා කියලා. අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු කොහොමද අපි මේ save කරගත්ත user නැත්නම් save කරගත්ත student ව update කරන්නේ කියලා.